ස්පෝර්ට්ස් ක්ලබ් ප්‍රෝග්‍රෑම් එකේ අපි අද දවසේ තවත් අති දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකෙක් හොයාගෙන ආවා ගාල්ලට මේ ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ අපි ඉන්නේ බොහොම ලස්සන අපූර්ව තැනක තමයි ගාල්ලෙන් බිහිවුණු අති දක්ෂ යෝන් තුන් ඉරියව් ක්‍රීඩකෙක් හොයාගෙන තමයි අපි අද ඇවිල්ලා ඉන්නේ අපි බලමු කවුද කියලා Right, I am up here the Ave LPL Tarangamalave Nagin Dakshama cricket critic Hamin, Dhananjaya Lakshan. Kuma Dhananjaya? Hundai. Then LPL Tarangamalave and Passe, Dhananjaya Mululanka, Mandrugatu, critic bought a path to like a part. A rain? How much of the critic from Homer? What did it? Saturday at Trena? Huh? Because Mamma by 19 of Komagarthin Abbey. Oh, okay. Dushkar Gamanak, Avanamut. බහුතරක් ප්‍රේක්ෂකින් මේ මේ ක්‍රීඩා ලෝලින බඳුරගත්ත LPL තමයි. මම හිතන්නේ මේක තමයි මුළු ලංකාවම බැලුවේ. ඒ කියන්නේ බැලුවේ LPL එක තමයි ගොඩක්. එතකොට තමයි හිතන්නේ ගොඩක් දැකගත්තේ ඒකෙන් තමයි. දැනගත්තා. දැන් මේ අපි එතනින් පටන් ගමු කතා බහ ධනංජය දැන් ඔබ LPL තාමත්ම සාර්ථකව නිමා කරනවා. මේ අවස්ථාව කොහොමද ලැබුණේ කොහොමද වාගේ ටීම් එකෙන් ලැබුණ සපෝට් එක? ගෝල් ග්ලැඩියටර්ස් කණ්ඩායම. ඔව්. මම හිතන්නේ අයියේ මාර සපෝට් එකක් දුන්න ටීම් එකෙන්. ඔක්කොම සීනියර් ප්ලේයර්ස්ලා කොහොම වගේ සපෝට් කරා ඒ වගේම කෝච් ඇතුළු ඔක්කොම වගේ මට මාර සපෝට් එක දුන්නා. මොකද කොහොමද මේ මොයින් කාන්, ෂයිඩ් අෆ්රිඩි, මොහමඩ් අමීර්, පාකිස්තාන් ක්‍රිකට් ගොඩක් හිටියෝ මේ ටීම් එකේ. කොහොමද ඒලාගේත් එක්ක ගනුදෙනු කරද්දී ලැබිලි සපෝට් එක කොහොමද ලේසිද? ලේසි. ඒ කියන්නේ එයාලා එක්ස්පීරියන්ස් එක ගොඩක් දුන්නේ. එයාලා කරපු දේවල්, ඒ කියන්නේ අලුත් දේවල් නෙමෙයි. එයාලා කරපු දේවල් වල එක්ස්පීරියන්ස් එක ෂෙයා කරා එයාලා. අපි ඒකෙන් ගන්න ඕන දේ අපි ගත්තා. කිව්වොත් නේද? දැන් මේ මම දැක දනුෂ්ක කියලා තිබ්බා ඔබට ගොඩක් ඇඩ්වයිස් ලැබුණා කියලා මොහමඩ් අමීර්ගේ. මොනවද මොහමඩ් අමීර් කිව්වේ? මං දන්නේ මොහමඩ් අමීර් කිව්වා ඒ කියන්නේ කොහොමද මේ ක්‍රිකට්ටර බෝ කරන්නේ? ක්‍රොස් සීම්ද, ඒ කියන්නේ ස්ලෝ බෝල් දාන විදිය, පිච් කරන තැන ගොඩක් ඒවා එයා ගොඩක් වෙලාවට කතා කරනවා. ඒ වගේම බැටින් ගැනත් එයා කියනවා මට මේ දේ කර ඔබ ඒ කියන්නේ ඔයා මේ දේ කරොත් අවුට් වෙනවා. ඒ කියන්නේ එයාගේ එක්ස්පීරියන්ස් එක එයා කියනවා ගොඩක්. කියන්නේ ෆොරින් ප්ලේයර්ස් ලා සීනියර් ප්ලේයර්ස් ලාත් එක්ක ශ්‍රී ලංකන් ලැබිච්ච එක ලොකු අවස්ථාවක් වටනේ. ඔව් ඇත්තටම ඒගොල්ලන් ගොඩක් ලීග් ශ්‍රී ලංකල්ලා ගොඩක් එක්ස්පීරියන්ස් තියෙනවා. අපි වගේ යංග ප්ලේයර් කෙනෙක්ට මං හිතන්නේ හොඳම තැනක් ඉගෙන ගන්න. ෂයිඩ් අෆ්රිඩි හැම මොකක් කතා කරන්නේ නැද්ද? මං හිතන්නේ වැඩි කතා කරන්න උන්නේ නැහැ. හැබැයි දේවල් කියලා දුන්නා. ඒ කියන්නේ වැඩි කන්ටැක්ට් කරගෙන යනවා ඉක්මනට යනවා. කොමනොත් සමස්යක් විදිහට බැලුවොත් ඔබ LPL තරගමලව සාර්ථක විශේෂයෙන්ම ඔබට අමතක වෙන්නේ නැති තරගේ තමයි මම හිතන්නේ semi final match එක. තරගේ වීර්යය ඔබ LPL semi final match එක කියන්නේ ඔබේ කණ්ඩායම අවසන් තරගය සඳහා රැගෙන ගියේ ඔබ ඒ අවසන් පූර්ව තරගය ගැන මොකද හිතෙන්නේ? ඇත්තටම සතුටුයි. මොකද හිතුවද අර ගහලා දිනා ගන්න පුළුවන් වෙයි කියලා? හිතුවා. ඒ කියන්නේ match එක අන්තිම වෙනකන් අදින් ඇදලා කොහොම හරි ගහන්න තමයි. ආ. හැබැයි කොහොම හරි අන්තිමට අපි ලක්ෂාන් සඳගෙන ඉන්නකොට තමයි හතරක් ගහන්නේ. ඔව්. හැබැයි ඒ වෙලාව මොනවාගේ ටෙන්ෂන් එකද තිබ්බේ? ටෙන්ෂන් එකක් කියන්නේ මම කොහොම හරි හැබැත්තර අන්තිම බෝල් ස්ට්‍රයික් එක ගන්න තමයි ට්‍රයි කරේ. මම කිව්වේ කොහොම හරි බැටින් ගහන්න නැත්නම් කීපර්ට ගියත් මම එනවා කියලා තමයි මම සදායට කිව්වේ. අහහ. කොහොම හරි වාසනාවක සදායෙ මැච් එක ඉවර කරා. මැච් එකෙන් පස්සේ කට්ටිය මොකද කිව්වේ? ඔක්කොම සතුටුයි මාර්දියට. මොකද අපි යංග සයිඩ් එකක් ඇත්තරම අපේ ප්ලේස්ලා හිටියේ නැහැ ගොඩක් ගොඩක් හැලුණා. ඒ කියන්නේ හැල්ලා කියන්නේ ඒගොල්ලන්ගේ පර්සනල් දේවල් හින්දා එන්න බැරුණා. මාර සතුටු ඔක්කොටම. මොකද අපි තරඟ මුලින් හතරක්ක දිගට පෙරදිලා මේ වගේ කම්බැක් එකක් දෙන්න පුළුවන් වෙච්ච එක ගැන ඔක්කොටම සතුටුයි. හැබැයි ෆයිනල් මැච් එක පරාද වෙනවනේ ලක්ෂා, මම දැක්කා මේ ස්ක්‍රීන් එක වාපේන වාව සෑහෙන දුකින් ඉන්නවා පේනනවා. ෆයිනල් මැච් එක පරාද වෙච්ච එක ගැන මොකද හිතන්නේ? ඉතින් මෙහෙමයි. ඉතින් ඔක්කොම කොම්ප්ලෙක්ස් ලා දිනන්න යන්නේ. ඉතින් පොඩි දුකක් තියෙනවා මැච් එක පෙරදුනා. ඒගොල්ලෝ පාකිස්තාන් ප්ලේස් ලා යද්දි මොනවද කියලා කිව්වාද? එයාලා කියන්නේ මේ කරපු දේවල් දිගටම කරන් ඉන්න, ෆිට්නස් ඒවා කරගෙන ඉන්න, කොහේ හරි chance එකක් හම්බුනාම ඉතින් perform කරන්න කියලා. තරංජ ලක්ෂාන් කියන්නේ එහෙම උඩින් පාත් වෙච්ච ක්‍රීඩකෙක් නෙමෙයි. ගාල රිෂ්මන් විද්‍යාලයෙන් ක්‍රිකට් ක්‍රීඩට අවතීර්ණ වෙන පස්සේ ශ්‍රී ලංකා 19 පහළ කණ්ඩායම නියෝජනය කළ ආරම්භක පිටකරව බාටපත් වුණා. ඊපස්සේ ක්ලබ් කෝල්ස් ක්‍රීඩා සමාජයට ගියා. එහෙම ඇවිල්ලා තමයි අද මෙතන ඉන්නේ. අපි තරංජ පටංගම ඔබ ක්‍රිකට් ස්ටාර්ට් කරන්න කොළඹ ගාල රිෂ්මන් විද්‍යාලයෙන්. ඔව්. ඉස්කෝලේ කොහමද ක්‍රිකට් වගේ පර්ෆෝමන්ස්? මං දන්නේ මම 19 සීසර් හතරක් ගැව්වා. එතකොට බිග් මැච් හතරක් ප්ලේ කරා ස්කූල්. ඔව්. ආහ්. ඒකල හොඳ ස්කෝ ඔ රිත් පිටිකරුවෙක් නේද? මම රිෂ්මන් විද්‍යාලයේ ආරම්භක පිටිකරුවා සහ ආරම්භක වන්දේවන්නයි දැස්සට. ඕපන් බෝලර් සහ ඕපන් බැට්ස්මන්. ලේසි නෑනේ. කොහොමද මේ දෙකම හරියට කරන්නේ? ඕපන් බෝලර් කෙනෙක් ඕපන් බැට්ස්මන් වෙනවා ලොකු චැලෙන්ජ් එකක් නේ. ප්‍රැක්ටිස් කරනකොට ගොඩක් මහන්සි වෙලා.
ඔව් ගොඩක් කලාට ෆිට්නස් පැත්ත තමයි ගොඩක් කලාට ට්‍රයි කරන්නේ මොකද එතකොට අපි හිටපු කෝච් මතක් කරන්න ඕන ධම්මිකස ගොඩක් කලාට මට දේවල් කියලා දීලා ඒ කියන්නේ ෆිට්නස් පැත්තට තමයි යා ගොඩක් කලාට මාව මේව කරන්නේ දැන් ස්කූල් කාලේ තමයි සාර්ථකයි ඔබ ඊට පස්සේ මොකද්ද වෙන්නේ 19 වෙනි පහල මම ඊට පස්සේ 19 වෙනි පහල U19 නැෂනල් ටූර්ස් වලට ශ්‍රී ලංකා ටීම් එකේ ඒ කියන්නේ වර්ල්ඩ් කප් ගියා ආසියා කප් ගියා වර්ල්ඩ් කප් 2018 18 කමිදු මෙන්ඩිස්ගේ නායකත්වයෙන් උතු ඔව් කමිදුත් මේ පැත්තෙම ක්‍රීඩකේ ඔව් ඔබේ පාසලද නෑ ඔව් විශ්ව විද්‍යාලෙමයි නේ කොහොමද දැන් වාගේම ස්කෝලේ ප්ලේ කෙනෙක් තමයි ශ්‍රී ලංකා ටීම් එකේ කැප්ටන් වෙන්නේ 19 වෙනි පහල එතකොට පොඩි චාන්ස් එකක් තියෙනවද කමිදු වින්නින්ද චාන්ස් එකක් කියන්න බෑ හැබැයි මැච් එක ප්ලේ කරද්දී මාර ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා මොකද එයා දන්නවා මට කරන්න පුළුවන් පුළුවන් දේවල් එතකොට ඉතින් ලොකු ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා මොකද අන්ඩර් ප්‍රෙෂර් එයා බය නැතුව මට බෝල දෙන්න පුළුවන් මට බැට් කරන්න තැන දෙන්න පුළුවන් දැන් 2018 ඔබ 19 වෙනි පහල ලෝක කුසලානේ ගිහිල්ලා පළවෙනි මැච් දෙක තාමත් වැදගත් ඔබට ඒ මැච් දෙක ගැන කියන්න ඕනේ ඔව් මම ඉඳන් පළවෙනි තරගයෙන් මම ශතකයක් ලබා ගත්තා එයා කාට ගිහුවේ අයර්ලන්ඩ්ලට අයර්ලන්ඩ් ඔකේ ඊවස් වෙස්ට් ඉන්ඩීස්ලට 98කට අවුට් වුණා පළවෙනි තරග දෙකේම 100යි සහ 98යි 19 වෙනි පහලදී ඕපන් බැට්ස්මන් ඉදිරිය කියලා නේ එතකොට බෝල් කරෙලා බෝල් කරන එතකොට අඩුයි මම ගොඩක් වෙලාවට ඕස් 3යි ඒ වගේ බෝල් කරන්නේ මොකද එතකොට හිටියා අපේ ඕල්රවුන්ඩර්ස්ලා ෆාස්ට් බෝල් හතරක් විතර මැච් එක ගන්නවා ඒ ඒ ඒ පාර වර්ල්ඩ් කප් ගිහිල්ලා 19 අනේ 19 වර්ල්ඩ් කප් ගිහින් ප්ලේස් ලෑන් කවුද දැන් ශ්‍රී ලංකා ගහන්නේ මම දන්නේ කමිදු මෙන්ඩිස් විතරයි තාම ගහලා තියෙන්නේ කමිදු කැප්ටන් හිටපු නේද ඔව් දැන් ඒ ටූර්නමන්ට් එකෙන් පස්සේ කොහමද ධනංජය ක්‍රිකට් වල මොකද වෙන්නේ අයිය මම ඊට පස්සේ එම් කෝල්ස් ක්‍රීඩා සමාජයට 2018 එතකොට මම එතකොට 18 සුපර් ප්‍රොවින්ෂල් ගියා 1 day T20 3 day 4 day ඒ ඔක්කොටම මම සෙල්ලම් කරා ඊට පස්සේ මම එහෙම කෝල්ස් ක්‍රීඩා සමාජයේ තමයි මම ෆස්ට් ක්ලාස් පටන් ගත්තේ එතන එතන දැන් අවුරුදු දෙකක් දැන් කෝල්ස් සමාජයේ මොකද ෆස්ට් ක්ලාස් පර්ෆෝමන්ස් කොහමද දරන්නේ මං දැන් මැච් 13යි ලකුණු 700 සි ගානක් මම ගහලා තියෙනවා ඒ වගේම විකට් 13ක් දාලා තියෙනවා T20 වන් ඩේස් ගහලා තියෙනවා නැතුව නැතුව ෆස්ට් ක්ලාස් විතර ෆස්ට් ක්ලාස් විතර මේ ඇත්තම ධනංජය දැන් තුන්වෙනි රවුන්ඩ් ක්‍රීඩකෙක් ඕල් රවුන්ඩර් කෙනෙක්ට ලොකු දෙයක් කරන්න තියෙනවා ටීම් එකේ වඩා මහන්සිෙන්න ඕනේ මොකද ඉතින් දැන් ඔබ දිගටම නිත්‍ය පිටකවරු එක් කරනවාද එහෙම නැත්නම් පන්දු යවන කෙනාද ඕල් රවුන්ඩර් කෙනෙක් වෙනවා මං හිතන්නේ මම බැටින් ඕල් රවුන්ඩර් කෙනෙක් විදියට මොකද ඕල් රවුන්ඩර් කෙනෙක් තමයි උනාට මම බැටින් පැත්ත මගේ ගොඩක් කියලාට මගේ පාන රෙකෝඩ්ස් ගත්තොත් ගොඩක් කලාට බැටින් තමයි මම පර්ෆෝම් කරලා තියෙන්නේ. ඉතින් ගොඩක් කලාට බැටින් වලින් යන්න. හැබැයි මට හම්බෙන්නේ කොතනද මම ඒලා ඒකෙන් ප්‍රයෝජනෙ අරගෙන පර්ෆෝම් කරන්න try කරනවා. හැබැයි LPL තරඟ මාලාවේ ගොඩක් අය ඔයාගේ බැටින් ගැන කතා කරන්නේ නැහැ නේ. හැමෝම කතා කරා ඔයාගේ පන්දු එවීම ගැන. ඔව් මං හිතන්නේ මම බැට් කරේ නම්බර 8. ඔව්. නම්බර 8 7 බැට් කරේ. කරන්න දෙයක් නෑ අවිල්ලේ වෙලාවට. ඒ වෙලාවේ කරන්න කියන්නේ මම පුළුවන් වෙලාවෙ මම කරා මං හිතන්නේ මගේ average 35ක් වගේ තියෙනවා IPL එකේ. ඒ කියන්නේ මම දෙපාරයි අවුට් වෙලා තියෙනත් ඔක්කොම නටව. ඇත්ත ගන්න ලකුණු ගහලා තියෙනවා. හැබැයි එතන හිටියා ගොඩක් බැට්ස්මන්ලා හිටියා. උඩ බැට් කරන ටොප් ඕඩර් බැට් කරන ගොඩක් කට්ටිය සීනියර් ප්ලේයර්ස් හිටියා. මට හම්බුනේ bowling all rounder වගේ කැටගරි එක. ඒක නිසා මම ඒ දේ කරා කියලා මම හිතනවා. දැන් ලක්ෂාන්ගේ මේ තිවෙන හොඳම අවිය මොකක්ද පන්දු යවීමේදී? ගොඩක් විස්තර විචාරකෙන් කිව්වා ආට හොඳ පන්දුවක් තියෙනවා කියලා බෝල් කරද්දි. මොකක්ද ඒක? මං දැන් මං ස්විං කරන එක තමයි ගොඩක් වෙලාට මගේ මේන් එක. ඊට පස්සේ ස්ලෝ බෝල්ස් ස්ලෝ බෝල් ලෝ. ඉතම තුන්දින් ස්ලෝ බෝල් එකක් දානවා නේ. ඒක සෑහෙන කාලයක් ප්‍රැක්ටිස් කරා. ඔව් මං හිතන්නේ ගොඩ කාලයක් ප්‍රැක්ටිස් කළා තමයි. බය නැද්ද ධනංජය මේ වගේ ස්ලෝ බෝල් එකක් දානවා T20 වගේ මැච් එකක් අර හයියෙන් ගහන දඩ ප්ලේස් ලා ඉන්න වෙලාවක රිස්ක් එකක් ගන්න බය හිතෙන්නේ නැද්ද? ඒ කියන්නේ වැරදුනොත් අනිවාර්යම හයක් කන්න වෙනවා. ඔව්. ඔබ 10 බෝල්ස්වත් ඔබ එක දානවා. ඔව් මං හිතන්නේ ගොඩක් වෙලාවට බය වෙන්න බෑ. මොකද අපි කම්පියුටර් ක්‍රියේට් එකක් ගහනවා නම් කොයිලාවක බය වෙන්න බෑ. අපි දන්න දේවල් කරන්න ඕන. බය වෙන්න හොඳ නෑ. ඔව් බය නොවුනොත් තමයි අපිට සක්සස් වෙන්න පුළුවන්. හැබැයි අපි බයේ අපි දන්න දේ කියලා මේ දේ කර කර හිටියොත් අපිට ගොඩේමක් නෑ. මං හිතන්නේ ඒ දේෙන් තමයි සාර්ථකුනේ මම. ගොඩක් වෙලාවට මං දන්න සියලුම දේවල් ට්‍රයි කරලා බැලුවා ඒ වෙනින් තමයි සාර්ථකුනේ මං හිතන්නේ. රයිට් අපි ධනංජය ලක්ෂාන් එක්ක කතා බහ කරන අදවසේ ඉතින් ඔයාලට පුළුවන් ප්‍රෝග්‍රෑම් එකේ එන්නකෝ අපි අහන ප්‍රශ්නෙට හරි උත්තර දීලා මිස්ටර් ක්‍රිකට් වෙතින් ඔයාලට වටිනා ටැග් පාර්සලයක් දෙන ගන්න අවස්ථාවක් තියෙනවා ප්‍රෝග්‍රෑම් එකේ එන්නකෝ. ධනංජය දැන් ඔබ කොහොමද මේ ගොඩක් දුෂ්කරතා තිබ්බද ඔයා ක්‍රිකට් ජීවිතය පටන් ගද්දි සාද වෙනකොට කොහොමද
ගෙදර ප්‍රශ්න තිබ්බද ඒ දේවල් තිබෙන්නේ නැද්ද කොහොමද ගෙදර පසුබිම මං හිතන්නේ ප්‍රශ්න කාටවත් මං හිතන්නේ ප්‍රශ්න නැති වෙන්න බෑ මොකද හැමෝටම ප්‍රශ්න තියෙනවා හැබැයි ගොඩක් වෙලාවට මට කිසි ප්‍රශ්නයක් දුන්නේ අපේ තාත්තා මං හිතන්නේ ගොඩක් වෙලාවට මුදල් පැත්තෙන්ද අමතර ප්‍රශ්න හැමදේම ගොඩක් වෙලාවට තාත්තා බලාගත්තා පොඩි කාලේ ඉඳන් තාමත් එහෙමයි ධනංජයගේ ෆැමිලි කවුද තාත්තා අම්මා අක්කා කොහොමද ඒගොල්ලගේ සපෝට් එක මාර සපෝට් එකක් දෙනවා ඉස්කෝලේ යන කාලේ නම් තාත්තයි ඔක්කොම වගේ මැච් බලන්න එනවා ගොඩක් මාර සපෝට් එකක් දෙන්නේ එතකොට දැන් වයස කීයද ධනංජය 22 එතකොට මේ ඔය තුන්දෙනාම ඔක්කොම මැචස් වගේ බලන්න එනවාද ගෙදර ඇත්තටම තුන්දෙනාටම බැරි වුණත් දෙන්නෙක් හරි කොහම හරි එනවා තාත්තා එනවා ඒ කියන්නේ LPL මැච් නම් බලන්න එන්න බැරි වෙන්නද බැරි වුණා නමුත් TV එකෙන් බැලුවා දැන් ඔයා මෑන් ඔෆ් ද මැච් වෙච්ච දවසේ තාත්තා කෝල් කරලා මොකද්ද කිව්වේ ඉතින් සතුටු ගියා තමයි හොඳට සෙල්ලම් කරා කියලා තමයි කිව්වේ වෙන මොකුත් කිව්වද නෑ ඉතින් ධනංජය මොකද්ද ඊළඟ ප්ලෑන් එක ධනංජය මේ පර්ෆෝම් කළා අම්බෙන chance පර්ෆෝම් කළා කොහොම හරි නැසල් සෙලම් කරන්න තමයි දැන් ඔබ හිතන්නේ අවස්ථාව හම්බෙන්න ඕනේ T20 දේ නැසෙන් තමයි one day ද test ද මොනවද හිතන්නේ දැන් test වල ගොඩක් අමාරුයි වගේ ඔව් මං හිතන්නේ ගොඩක් කාලවට one day T20 තමයි මං හිතන්නේ මට දැන්ට කිසිම විශ්වාසයක් තියෙනවද selectors ල කතා කරලා තියෙනවද ඔයත් එක්ක මොන හරි දෙයක් එහෙම කියන්න බෑ ඉතින් ඉස්සරහට එන විදිහට තමයි කියන්නේ matches තියෙන විදිහට මම පර්ෆෝම් කරලා පෙන්නන්න ඕනේ ඉතින් ඒක මගේ කන්නේ LPL වලින් පස්සේ මිකියාත් එහෙම හම්බෙලා නැද්ද කතා හම්බුනේ නැහැ අහ කිසියම් සුබවාදී ආරංචියක් නැද්ද අපිට ඒ කියන්නේ එහෙම කියන්න බෑ ඉතින් T20 එකකට අපිට බලන්න බැරිද ළඟට ඒ කියන්නේ කියන්න බෑ ඉතින් දන්නේ නැහැ හරියට කවුරුත් කතා කරලා නැහැ සම්බන්ධව නැහැ කනේ LPL තරගමාලාවේ නැගින හොඳම ක්‍රීඩකයා ධනංජය ලක්ෂාන් ඒතකොට තාමත් ඔබ කියනවා තාම අවස්ථාවක් හම්බෙදලා ෂුවර් නැහැ කියලා හැබැයි මම හිතනවා එහෙම අවස්ථාවක් ලැබෙන්න ඕනේ කියලා ඔබ ඔබ හිතන්නේ මොකක්ද ඒක නැහැ අපි බලමු ඉතින් ඒක තමයි මම මට තියෙන මට පුළුවන් පර්ෆෝම් කරන්න මම ඒ දේ කරලා පෙන්නන්න ඕනේ තනංචි ලංකාවේ ක්‍රිකට් වලින් ඉස්සරහට යන්න නම් විශේෂයෙන්ම තවුන් ක්‍රිකට් එකකසම් තල්ලුවක් තියෙන්න ඕනේ පුෂයක් තියෙන්න ඕනේ එහෙම කියන්න බෑ අයියේ මං හිතන්නේ පර්ෆෝම් කරොත් ගොඩක් වෙලාවට chance එක හම්බෙනවා ඒ කියන්නේ මොකද මම මම බලන ඉදන්නේ තව එක්කෙනෙක් බලන්නේ. එතකොට ගොඩක් කාලවට සමල්ලාට ටික දේවල් එන්නිට තියෙනවා. ඒත් අපිට කියන්න බෑ පුෂ් එකෙන්ම කියලා. දැන් LPL එකෙන් පස්සේ ධනංජයට සෑහෙන සල්ලි හම්බුණා කියලා යාළුවෝ කියලා තිබ්බා. Facebook එකේ යාළුවෝ කියලා තිබ්බා. ධනංජයට LPL එකේ ලොකු මුදලක් හම්බුණා කියලා. දැන් එතකොට සල්ලි හම්බෙද්දි වෙනස් වෙනවා කියලා යාළුවෝ නෑ එහෙම වෙන්නේ නෑ. එහෙම වෙන්නේ නෑ. මේ වගේ ටූලම සීන් ඕනේ නේද ක්‍රීඩකෙන්ට විශේෂයෙන්ම දැන් මුදල් මේ පැත්තෙන් බැලුවොත් එම සෑහෙන සතුටදායකයි මේ මේ ලීග්ස් තියෙන එක. ඔව් මං දන්නේ ඔව්. එහෙම කිව්වොත් නෑරදී. දැන් පිටරට ලීග්ස් වලට අවස්ථා හම්බෙද ඉස්සරහට? කියන්න බෑ තාම ඉතින්. හම් මොනොත් අනිවාර්යයෙන්ම උපරිම කරනවා කියලා. ඔව්. දැන් ලංකාවේ ප්ලේයර්ස් බැලුවොත් ඔයත් කවුද ගොඩක් සමීප දානජ? මං දන්නේ ක්ලබ් එකේ ඔක්කොම වගේ සමීපයි. ශ්‍රී ලංකා ටීම් එකේ දැන් සෙල්ලම් කරන එකේ තව ගොඩක් කලාවට සපෝට් කරනවා. ඒ කියන්නේ කවුද වැඩිපුරම? අංජි අයියා, කුසල් අයියා ඔක්කොම වගේ සපෝට් කරන මාලි අයියා. ගොඩක් කලාට සපෝට් කරනවා. ඒගොල්ලෝත් එක්ක කතා බහ කරනවා නේද? ඔව් මං දන්නේ මාලි අයියා මාව සපෝට් එකක් දුන්නා මේ LPL එකේ අපේ හිටපු අයිකන් ප්ලේයර්. ඔව්. විදියට හිටියේ ගොඩක් කලාවට මාර සපෝට් එකක් දුන්නා මේ දේ කරන්න කියලා. ඒ කියන්නේ ටූර්නමන්ට් එක අතතුර මාලින් කතා බහ කරාද? ඔව් කතා කරා. ඒ කියන්නේ අයියේ මැච් යද්දි එයා ටීම් එක අතෑරියේ නෑ. ආ එයා හිටියා. එයා හිටියා. ඒ කියන්නේ කට හැමෝටම වගේ කතා කළා. මේ දේ කරන්න ඒ කියන්නේ කියලා කතා කරා. ධනංජයගේ ක්‍රිකට් ජීවිතේ වීරය කවුද? කාටද කැමති වැඩිපුරම? මං දන්නේ බෙන් ස්ටොක්. බෙන් ස්ටොක්. ඔකේ. තුන්ගිරව ක්‍රිකට් එක නිසා. හා? බෙන් ස්ටොක් තුන්ගිරව ක්‍රිකට් නිසා වත් දැන් තුන්ගිරව ක්‍රිකට් එක නිසා ආයෙත් කිමද? එම්ම කියන්නේ බෑ. කියන්නේ පර්ෆෝම් කරන විදිහ මං ඉතින් ලංකාවේ කාටද කැමති? ලංකාවේ නම් කුමාර සංගකාර. දැන් ශ්‍රී ලංකා ලිවරච් කට්ටියෙන් කුමාර සංගකාර. දැන් ඔබ තුන්ගිරව ක්‍රීඩකෙක් වර්තමාන ශ්‍රී ලංකා කණ්ඩායම ඉන්න තිසර පෙරේරා තුන්ගිරව ක්‍රීඩකෙක් දසුන් ශානක තුන්ගිරව ක්‍රීඩකෙක් දැන් ඔබ යතුල රින් ගන්න නම් ඔබට ලොකු ෆයිට් එකක් කරන්න ඕනේ දෙන්නත් එක්ක ඔව් මං හිතන්නේ මේ පර්ෆෝම් කරන එක තමයි ඉතින් ෆයිට් එකක් කියන්නේ ඉතින් අපිට ඒ කියන්නේ එහෙම එකක් නැහැ මං කියන්නේ මම පර්ෆෝම් කරනවා නම් මට chance එකක් හම්බෙයි ඒ කියන්නේ තරගයක් නැද්ද ඔබ වාට තරගයක් තියෙනවා මම දන්නේ හැමතැනම තරගයක් තියෙනවා ඒ වුණාට මම හිතන්නේ එහෙම කිසි දෙයක් නැහැ දසුන් අය මට ඇවිල්ලා දේවල් කියලා දෙනවා කියන්නේ ආ එහෙම කියලා දෙනවද කියලා දෙනවා ගොඩක් වෙලාවට මං දන්නේ 2018 තිබ්බා අපේ ප්‍රොවින්ෂල් ටූර්නමන්ට් එක ඒකෙත් මාර්ජි සපෝට් කරලා තාමත් ඒ වගේම සපෝට් කරනවා හැමෝම වගේ කියන්නේ මං හිතන්නේ එහෙම තරංකාරීත්වයකට ඒ කියන්නේ එහෙම දේවල් කරනවා ඒ කියන්නේ හැමෝම වෙලේ මාර සපෝට් එකක් දෙනවා රයිට් දැන් ධනංජය ක්‍රිකට් ගහන්න නැති වෙලාවට මොකද කරන්නේ gedetela ගොඩක් වෙලාවට අය
මල්ල දෙන්නේ කියන දෙන්නත් එක ශ්‍රී ලංකාවේ නේද කියලා කරා. එහෙමද? එච්චරමයි. මැචස් බලන්නේ නැද්ද ටීවී එක යන? ආ මැචස් බලනවා ඉතින් සාමාන්‍ය මැචස් බලනවා. ඒක බලනවා ඉතින් ඒ වගේ දේවල් තමයි. නිදාගන්න එක තමයි නැත්තම් කරන්නේ. එතකොට ෆිට්නස් කරන්නේ නැද්ද පොඩක් දුවලා පැනලා? ඒක කරනවා ඉතින් පැට්‍රිස් අමතරව ඒ කියන්නේ ක්‍රිකට් වලට අමතරව කරන දේවල් ඒක තමයි. බොහොම ලස්සන පැත්තක ඔබ ඉන්නේ. මේ අපි ඉන්නේ ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණ. ඉතින් මේ පැත්තෙන් දක්ෂ ක්‍රිකට් කීඩක බිහි වෙනවා වැඩි. දැන් ඊළඟ පුරුක ඔබ කියලා මට හිතෙනවා. හා එහෙම වෙයි නේද? බලමු අපි. මේෙන් බිහි වෙච්ච දක්ෂ ක්‍රීඩකයන්ගේ ඔයා කැමති කාටද? දකුණු පළාත. මං දන්නේ සනත් ජයසූරිය. ලෙජන් කෙනෙක් කොහොමද මේ වැඩේ? ඒ වගේම අසිත් මාලිංග. ඔය කටේ ඉන්නවා ඉතින්. එතන තමයි මේන්නේ. රයිට් දැන් ධනංජය අවුරුදු 21යි. බොහොම තරුණ ක්‍රීඩකෙක්, බොහොම කඩවසම් ක්‍රීඩකෙක්. ඒ නිසා ආදරය ගැන ධනංජයෙන් අහන්න ඕනේ. දැන් ධනංජයට කොහොමද ආදරය දැනෙන්නේ? ආදරේ සුන්දරයි කොත් නේද? රයිට් දැන් ධනංජය කියන්නේ බොහොම කඩවසම් ක්‍රීඩකෙක්. වයස අවුරුදු 22යි. ඉතින් ක්‍රිකට් තරුවක්. ඒ නිසා ගැහැණු ළමයින්ගේ ආකර්ෂණය ගොඩක් වැඩි. දැන් ධනංජයට කොහොමද ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් ලැබෙන සපෝට් එක? ලොකු සපෝට් එකක් හම්බ වෙනවා. හා මොකද මැචස් වන් ගොඩක් කියලා ඉන්න බැරි වෙන ලොකු සපෝට් එකක් හම්බ වෙනවා. දැන් මේ ක්‍රිකට් ක්‍රීඩකෙක් නිසා ගැහැණු ළමයි අනිත් ගැහැණු ළමයි හිම වල කතා බහ කරන්න එන්නද ෆොටෝස් ගන්න එන්න? ෆොටෝස් ගන්න එම නම් එනවා. ඒත් හරතර වෙලා නැද්ද? හරතරයක් නම් වෙලා නැහැ. ගර්ල්ෆ්‍රෙන්ඩ් ප්‍රශ්නයක් වෙලා නැහැ. තරහ වෙලා එම ප්‍රශ්නේ. තේරුම් ගන්න නැති වෙනවා. ධනංජයට අවසන් වශයෙන් අපේ රටේ ක්‍රිකට් ක්‍රීඩා ලෝලියට මොකද කියන්න තියෙන්නේ? තරුණ ක්‍රීඩකෙක් විදියට මං හිතන්නේ ප්‍රේක්ෂකයන්ට කියන්න තියෙන්නේ මං හිතන්නේ දැන් ඉන්නා වගේම මාත් එක්ක ඉස්සරහටත් ඉන්න මං මගේ උපරිමයේ කරන් ට්‍රයි කරනවා. සමහරක් වෙලාවට මැච් පරාද දෙන්න පුළුවන්, දිනන්න පුළුවන්. හැබැයි ප්‍රේක්ෂකයන් ඔයාලා දිනමත් කරන්නට ඕනේ. කොයි වෙලාවකත් මානසික වටන්න හොඳ නැහැ. එහෙම දිනමත් කළොත් තමයි වැඩි හදාගෙන යන්න පුළුවන්. මේ ඒකනේ කියන්න ඕන. ඔව් මං හිතන්නේ එහෙම කිව්වොත් හරි නිවැරදි. දැන් ධනංජයගේ මේ පොඩි කාල සීමාවේ ක්‍රිකට් ජීවිතයේ වැඩි ලැබිච්ච සම්මාන ගැන අපි කතා බහ කළොත් පාසල් කාලේ මොනවාගේ සම්මානද හම්බලා තියෙන්නේ? මං හිතන්නේ මං ලිමිටඩ් ඕව අපි අවුරුද්දක් අපිට චැම්පියන්ෂිප් ෆිෂ්ම. ඔව්. ඒ 2017 2018 අවුරුදු දෙකේ මං තමයි වැඩිම ලකුණු. ලකුණු ආ. ඔව්. ඒකේ 2017 මං තමයි මෑන් ඔෆ් ද මැච් ෆයිනල් එකේ. ඒ වගේම 2018 ලොකුසලානේ පාසල් 19 පහල ලොකුසලානේ 19 පහල ලොකුසලානේ පයින් තරගේම මෑනස් මැච් වුණා. මගේ විශේෂ සම්මාන ගොඩක් තිබෙන අති දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකෙක් තමයි යෝන් ක්‍රිකට් ක්‍රීඩකෙක් තමයි ධනංජය ලක්ෂාන් කියලා කියන්නේ. මම හිතන්නේ ඔහුගේ දක්ෂතාවය තමයි අපිට අද නෙමෙයි තව අවුරුදු දෙක තුනක් ඉඳලා ශ්‍රී ලංකා කණ්ඩායමේ නැතුවම් බැට් ක්‍රීඩකෙක් බඩපත් වෙලා අපි විශ්වාස කරනවා. විශේෂයෙන් තුන් දෙනා ක්‍රීඩකෙක් විදිහට බොහෝ දිගු ගමනක් තියෙන ක්‍රීඩකෙක් අපි දැක්ක LPL තරගමාලාවේ කොතරම් නම් දක්ෂ ක්‍රීඩකෙක්ද කියලා. ඉතින් ධනංජය අපි ඔබේ ක්‍රිකට් ජීවිතේ සුබපතනවා. ධනංජය දැන් අවසන් වශයෙන් ඔයාලට ස්තුතිය කියලා කියන්න දෙන කාටද? ඒ මම ස්තුතිවන්ත වෙනවා මගේ තාත්තා අම්මා අක්කට, ඒ වගේම නෑදෑයන්ට, වගේම මගේ යාළු සියලු දෙනාටම, ඒ වගේම මගේ මැනේජර් විදිහට ඉන්නේ අමිල අයියා, අමිලට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම කැන්ගරු මා ස්පොන්සර්ෂිප් එකක් දීලා තියෙනවා, ක්‍රීඩා බාණ්ඩ ලබා දෙනවා. ඒ වගේම රිච්මන් විද්‍යාලයේ 19 පහළ පුහුණු කරගෙන හිටපු ධම්මික සර්, වගේම ලක්මාස ඇසිස්ටන්ට් ඉදිරිටියා, ඒ කටට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම 13 පහළ මගේ කෝච් ෆස්ට් කෝච් කිව්වත් නිවැරදි ධනුෂ්කස, ඒ කටට තමයි ස්තුතිවන්ත වෙනවා. හැමෝටම තැන්ක්යූ. හැමෝටම තැන්ක්යූ. නම් කියන්න බැරි හැමෝටම තැන්ක්යූ. ධනංජය අපි උණුසුම් සුපැතුම් ඔබට. මම දන්න ඔබ අපේ රටේ ක්‍රිකට් සම්පතක්. අනාගතයේ දක්ෂ තුන් දෙනෙක් ක්‍රීඩකෙක් වෙන්න, අපේ රට නැතුවම බැරි ක්‍රීඩකෙක් වෙන්න අපිට බොහෝ ජය කරන අත්පත් කර දෙන්න ධනංජය හැකියාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මම දන්න ඔබ අපි අඳුනගත් ඉතාමත්ම අපූර්ව ක්‍රීඩකෙක් LPL තරගමාලාවේ නිසා ඒ දක්ෂතාවයන් එක්ක අපේ රටට බොහෝ ජයග්‍රහණ ඉදිරියට ලබා දෙන්න ඔබට අවශ්‍ය සියලුම ශක්ති ධෛර්ය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ සඳහා ඔබ මහසල වැඩ කරයි කියලා විශ්වාස කරනවා. ඒ ශක්තියත් එක්ක අපි අනාගතයේදී හම්බෙමු. ගුඩ් ලක්. Thank you. Thank you.